Hello everyone. ඉතින් Piara Global Ventures Private Limited ඊයේ දවස වෙනකොට අපිට අවුරුදු 6 සම්පූර්ණ වෙලා තියෙනවා. 2019 ආරම්භ කරේ. ඉතින් ඇත්තටම සතුටුයි, මොකද හැමදාම මගේ තිබ්බ ඩ්‍රීම් එකක් තමා ඔන්ට්‍රප්‍රනර් කෙනෙක් වෙන එක. ඒ ඔන්ට්‍රප්‍රනර් කෙනෙක් වෙලා මගේම කම්පැනි එකක් දාන එක ගැන. ඉතින් ඒක මට Piara Global Ventures Private Limited තුලින් හම්බුණා. අනිත් එක තමා thanks කරනවා මම හැම වෙලේම Sky Blue Solutions Private Limited. ඉතින් ඔයාලට ඇත්තටම ඔයාලා හින්දා තමා මම ඔයාලගෙන් ආපු ඔයාලා මාව විශ්වාස කරගෙන හුඟක් ඕඩර්ස් දුන්න හින්දා තමා අද මම ඇත්තටම කිසිම තැනකින් ලෝන් එකක් ගන්න නැතුව මගේම කියන ෆැක්ටරි එක මම හැදුවේ. ඉතින් එහාට ගොඩාක් කට්ටිය අපිත් එක්ක එකතු වුණා. අපෙන් ගොඩක් එයාලගේ බ්‍රෑන්ඩ් වලින් කරගත්ත දේවල්. ඉතින් මගේම කන්සෙප්ට් එක හරි වෙනස් දෙයක්. ඉතින් ඒක මට ග්ලෝබලි ඉන්ට්‍රොඩියුස් කරන්න දැන් මට අවස්ථාව ලැබිලා තියෙනවා. මොකද ඉතින් මං ගොඩක් මෙච්චර කාලයක් ෆෝමියුලේටර් කෙනෙක් විදියට වර්ල්ඩ් මාකට් එකට ගැලපෙන බ්‍රෑන්ඩ්ස් ගැලපෙන ප්‍රොඩක්ට්ස් මම හදලා තියෙනවා. ඉතින් තව ඉස්සරහට ප්‍රොඩක්ට්ස් ගොඩක් එන්න තියෙනවා. ස්පෙෂලි ආයුර්වේද ප්‍රොඩක්ට්ස් උත් තියෙනවා මේ අතරතුර. ඉතින් වොෂින්ටන් DC වලත් Piara Global Ventures Private Limited වල අනිත් කොටස කෙරෙනවා. ඉතින් තාම ඒකේ මුල් අදියර තියෙන්නේ. මොකද වෙනත්ම රටක මටත් ටිකක් පොඩි කාලයක් එක හැබැයි ගියේ. මොකද මම මීට කලින් විවිධ රටවල් වල ගිහිල්ලා එක්ස්පීරියන්ස් අරන් තියෙනවා ප්‍රොඩක්ට් ගැන. ඉතින් මෙහෙත් සිලොන් ග්‍රීන් හර්බ් කියන යටතේ මගේම ෂොප් එකක වැඩ ටික මං කරන්න ලෑස්ති කරලා තියෙනවා. ඇත්තටම Piara Global Ventures Private Limited ගොඩ නගන්න මම ගත්ත දැනුම විවිධ ආයතන වලින් ස්පෙෂලි ITI, එතකොට තව තව අන්තිමට මමත් දන්නේ නැතුවම US වල ෆෝමියුලේෂන් සයන්ටිස්ට් කෙනෙක් වෙන්න තරම් මං දැනුම අරන් තියෙනවා අන්තිමට මේ මගේ කම්පැනි බිල්ඩ් කරන්න හොයාගත්ත දැනුමෙන්. ඉතින් ඇත්තටම මමත් දැන් මේ thanks කරනවා මගේම කම්පැනි එකට, මොකද මාව නිර්මාණය කරලා තියෙනවා පුදුමම කෙනෙක් විදියට. මටත් හිතා ගන්න බෑ මෙහෙ ආවට පස්සේ අන්තිමට මේ තියෙන දැනුම ඔක්කොම එකතු කරලා ෆෝමියුලේෂන් සයන්ටිස්ට් කෙනෙකුට ඇප්ලයි කරන්න පුළුවන් වුණා එක ගැන. ඉතින් හරිම සතුටුයි ඇත්තටම Piara Global Ventures Private Limited හත්වෙනි අවුරුද්ද අපි දැන් මේ යන්නේ. හිතා ගන්න බැරි දෙයක් මුළු ලෝකෙටම කරන්න පුළුවන් වෙන්න මෙච්චර කාලයක් මාත් එක්ක මාව විශ්වාස කරගෙන හිටපු සියලුම දෙනාට ගොඩාක් ස්තුතියි, විශේෂයෙන්ම මගේ දරුවන් තුන් දෙනාට. මොකද හේතුව මම මේ දේවල් කරද්දී අර මට ගොඩාක් මිස් වෙන්න ඇති. ඒ වගේම තමා එයාලටත් ලොකු අත්දැකීමක් මේ දෙයින් එයාලටත් ලොකු ආඩම්බරයක්. ඒ කියන්නේ ඔන්ට්‍රප්‍රනර්ෂිප් එක ගැන තමන්ගේම කම්පැනි එකකින් මගේ බිහේවියර් එකෙන් එයාලට ලබා ගන්න පුළුවන් වුණ එක. ඉතින් God bless to my company, Piara Global Ventures Private Limited. Thank you.